මේ වීඩියෝ එකෙන් ඔයාලගේ YouTube channel එකට pop-up subscribe link එකක් හදාගමු. සාදරයෙන් පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම free touch ලංකා YouTube channel එකට. ඉතින් අද මම මේ වීඩියෝ එක කතා කරන්න යන්නේ ඔයාලගේ YouTube channel එකට pop-up subscribe link එකක් හදාගන්න කොහොමද කියලා. ඉතින් සමහරලාට ඔයාට මේ pop-up subscribe link එක කියන එක පිළිබඳ පොඩි අත්දැකීමක් තියෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් අත්දැකීමක් නැති වෙන්නත් පුළුවන්. ඉතින් pop-up subscribe link එක කියන්නේ මෙන්න මේ විදිහ එකක්. ඉතින් ඔයාලගේ channel එකට ඒ link එකෙන් යන ඕනිම කෙනෙක්ට ඉතින් channel එක open වෙන කලින් ඔයාලගේ channel එක subscribe කරන්න කියලා ඉතින් message එකක් එනවා. අන්න ඒකට තමයි pop-up subscribe link එකක් හදාගන්න කියන්නේ. ඉතින් අන්න ඒ link එක කොහොමද හදාගන්නේ කියලා තමයි අද මම කතා කරන්න යන්නේ. ඉස්සෙල්ලාම ඔයාලගේ YouTube එක open කරගන්න ඕනේ. YouTube එක open කරලා ඔයාලගේ channel එක search කරගන්න ඕනේ. ඉතින් දැන් ඉතින් මම මේ විදිහට මගේ YouTube එක open කරලා මගේ channel එක search කරගත්තා. ඔයාලගේ channel එකේ මේ විදිහට ඔයාලගේ channel එක පෙන්වනවා. එකපාරක් මේ channel එක උඩ click කරන්න. එහෙම නැත්නම් ඔයාලගේ video එක නම් පෙන්වන්නේ channel එකේ. අන්න ඒ video එක උඩ click කරලා එකපාරක් යටට ගිහිල්ලා ඔයාලගේ channel logo එක පෙන්නයි. අන්න ඒ logo එක උඩ එකපාරක් click කරගන්න. එතකොට ඔයාලා මෙන්න විදිහට ඔයාලගේ YouTube channel එක ඇතුළට එනවා. ඊට පස්සේ ඔයාලා මෙතනදී ඔයාලගේ channel එකේ URL එක copy කරගන්න ඕනේ. ඉතින් ඔයාලගේ channel URL එක මෙන්න මේ විදිහට උඩ පෙන්නනවා. ඉතින් ඔයාලා මේ හරියේ searching bar එකේ ඔයාලගේ channel URL එක පෙන්නනවා. අන්න ඒක ඔයාලා copy කරගන්න ඕනේ. ඉතින් ඒක copy කරලා ඉවරලා ඔයාලා note එකක් හරි word document එකක් හරි open කරගන්න ඕනේ. මම මේ විදිහට notepad එක open කරලා මේ අපි දැන් ඉස්සෙල්ලා copy කරගත්ත අපේ channel URL එක paste කරගන්න. ඊට පස්සේ ඔයාලා මේ URL එකට පිටිපස්සේ ඒ කියන්නේ මෙන්න මේ හරියෙන් පොඩි text එකක් type කරගන්න ඕනේ. මම මේ text එක පහළ description එකේ දාලා තියන්නම්. ඉතින් ඒකෙන් ගිහලා copy කරගන්න. එහෙම නැත්නම් මම මේ type කරනවා බලාගෙන ඔයාලා type කරන්න. මෙන්න මේ විදිහකට තමයි ඉතින් ඔයාලා අපේ මේ URL එක පිටිපස්සේ type කරගන්න ඕනේ. හරි ඉතින් අපේ URL එක පිටිපස්සේ මම මෙන්න මේ විදිහ එකක් දැන් type කරගත්තා. දැන් ඉතින් අපේ pop-up subscribe link එක වෙන්නේ මෙන්න මේක. ඔයාලගේ යාළුවන්ට එහෙම share කරද්දී මෙන්න මේ link එක share කරන්න. එතකොට ඔයාලට අර වීඩියෝ එකේ මම මුලදී පෙන්නුවා වගේ pop-up subscribe link එකක් තමයි ඉන්නේ. අපි දැන් මේක test කරන්න මෙන්න මේ විදිහට මේ link එක copy කරගන්නවා. ඊට පස්සේ අලුතෙන් tab එකක් open කරලා අපි මේ link එක paste කරලා බලමු. ඉතින් ඔයාලට පේන ඇති ඔයාලගේ channel එක subscribe නොකරපු එක්කෙනෙක් නම් ඔයාලට channel එකට මේ link එකෙන් යද්දි මෙන්න මේ දී message එකක් එනවා. අපේ channel එක subscribe කරන්න කියලා. ඉතින් එක්කෝ ඒ යන එක්කෙනාට මේ cancel කරන්න ඕනේ. එහෙම නැත්නම් subscribe කියන එක දීලා තමයි යන්න ඕනේ. ඉතින් මේ මාර්ගයෙන් ඔයාලගේ channel එකට ඉතින් subscribersලා එන එක ඉතින් ටිකක් වැඩි කරගන්න පුළුවන්. විශේෂයෙන්ම කියන්න ඕනේ මේක ඔයාලගේ channel එකේ email එකෙන්ම ගියාම පෙන්වන්නේ නැහැ. ඒ වගේම තමයි ඔයාලගේ channel එක කලින් subscribe කරලා තියෙන email එකකින් ගියාම පෙන්වන්නෙත් නැහැ. ඒ කියන්නේ ඉතින් ඔයාලා මේක හදලා ඉවරලා test කරනවා නම් ඔයාලා සේරම emails වලින් sign out වෙලා check කරන්න. එහෙම නැත්නම් ඔයාලගේ channel එක subscribe නොකරපු email එකකින් log වෙලා ඒකෙන් check කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ ටික තමයි. ඉතින් මේක මෙතනින් අවසానයි. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා like කරන්න. ඒ වගේම තමයි ඔයාලගේ නොදන්න යාළුවන්ට ගන්න share කරන්න. මගේ YouTube channel එක subscribe කරන්න. subscribe button එකට හැබැයි තියෙන bell icon එක click කරොත් ඔයාලට මම වීඩියෝ එකක් දාපු වෙසනකින් ඔයාලා ගාවට ගන්න පුළුවන්. ඒ වගේම තමයි මගේ Facebook page එක like එකක් දාන්න. මම Instagram follow කරන්න. මම පහළ description එකේ link එක දාලා තියනවා. ඉතින් තවත් මේ වගේ දැනුම් පිරිච්ච වීඩියෝ එකකින් හම්බ වෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අදට සමු ගන්නවා free touch ලංකා YouTube channel එක සමගින්.